ලාකි එක ගාලා කුස්සියට දාන්න ඕක. එතකොට ඔතනට පුටුවක් තිබ්බ හැකි කාට හරි. නැත්නම් කමක් නෑ ඔහොම තියන්න. ඇයි ඉතින් නෑ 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 එන්න ඔයා. අද දවසට නියමිත සුවිශේෂය ඔවුන් යළිත් ජෙරුසලමට පැමිණියේය. උන්වහන්සේ දේව මාළිගාවේදී සත්මන් කරන කල නායක පූජකවරුන්ද විනයධරයන්ද පූජක මූලිකයෝද උන්වහන්සේ වෙත ආවුත් ඔබ මේ දේවල් කරන්නේ කවර අධිකාරී බලකයෙන්දයි කවර අධිකාරී බලකයෙන්දයි කිරීමට මේ බලය ඔබට පැවරුවේ කවරෙක්දැයි උන්වහන්සේගෙන් ඇසීය. ජේසුස් වහන්සේ ඔවුන්ට කතා කොට මමත් ඔබගෙන් ප්‍රශ්නයක් අසමි. ඔබට පිළිතුරු දෙන්න. මට පිළිතුරු දෙන්න. එවිට මේ දේවල් කරන්නේ කවර අධිකාරී බලකයෙන්දැයි මම ඔබ වහන්සේට කියමි. ජොහාන් බව්තිස්ම ස්නාපනය කිරීමේ බලය ලැබුවේ දෙවියන් වහන්සේගෙන්ද නැතහොත් මනුෂ්‍යයාගෙන්ද? මට පිළිතුරු දෙන්නැයි වදාළ සේක. ඔව්හු තමන් අතර වාද විවාද කරමින් දෙවියන් වහන්සේගෙන් යැයි අප කීවොත් ඔහු අදහා නොගත්තොත් මන්දැයි අපට කියනු ඇත. එසේනම් මනුෂ්‍යයන්ගෙන් යැයි කියුමුත් ජොහාන් සැබවින්ම දිවසිවරයෙක් යැයි කොයි කවුරුත් පිළිගත්තේ බැවින් ඔවුන් සෙනඟට හයියෙන් මෙසේ සෙනඟට හයින් එසේ නොකියමි. තීරණය කොට අපි නොදනිමුයැයි ජේසුස් වහන්සේට පිළිතුරු දුන්හ. ජේසුස් වහන්සේද මේ දේවල් කරන්නේ කවර අධිකාරී බලකයෙන්දැයි මමත් ඔබ වහන්සේට කියමි. දේව වාක්‍යය එසේය. දෙවියන් වහන්සේට ස්තෝත්‍ර වේවා. දායාදයක මනස්තාපය. මාගේ දෙවියනි, මම ඔබ වහන්සේට අනතුරු කළ නිසා බොහෝසේ වික්ෂෝප වෙමි. මාගේ පාප වලින් මා සදාකාල නිදා සිටින්නද. මාගේ දයාබර ජේසුස් ස්වාමි දරුවන් පුරුෂයන් ගැසුවේ හිඳ විශේෂ කොට සර්ව දයා යහපත්කම් ඇත්තා වූ ඔබට අනතුරු කළේ හිඳ සියලු දේට වඩා ඒවාට වෛර කරමි. මා කළ සියලු පාප වලට මාගේ මුළු හදෙන්ම ක්ෂමාව ඉල්ලමි. ඔබ වහන්සේගේ පිහිටෙන් නිමතුව නොකර සිටින්නටත් පව ප්‍රස්තාවලින් වැළකී සිටින්නටත් ඒකාන්තයෙන්ම පොරොන්දු වෙමි. ආමෙන්. ජේසු. විශ්වාස රක්ෂණය. අහස සර්ව බලධාරී පිතාණන් දෙවියන් ඔහුගේ පුත්‍ර අපගේ ස්වාමීන් වන ජේසුස් ක්‍රිස්තුස් කෙරෙහිද විශ්වාස කරමි. මොහු සියලු සමන්ත බැස කන්‍ය මරියතුමන්ගෙන් උපන්නාහ. බොහෝ පීඩා පාතාලට වැස තුන්වෙනි දා මළමුකිර වී උත්ථාන කොට වැඩි. පරලොව දෙවියන්ගේ දකුණු පාර්ශ්වයේ වැඩ සිටින්නාහ. එහි සිට ජීවතුන්ටත් මළවුන්ටත් නඩුවන්නට සියලු සාధු කෙරෙහිද සාධාරණ සාක්ෂි සභාවේද සාන්තුරන්ගේ සම්මෝෂ ධර්මලාභයේද පාප ක්ෂමාවේද මනුෂ්‍ය උත්ථානයේද අනන්ත ජීවිතයේද විශ්වාස කරමි. ආමෙන්. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමය ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොව ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවට පත් වීමට අප ඉඩ නොදී අයහපතින් අප මුදා ගත මැනව. නමෝ මරියනි, දිව්‍ය ප්‍රසාද පූර්ණවන්තයනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. ජේසු. නමෝ මරියනි, පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. ජේසු. නමෝ මරියනි, පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි, දේව මෑණියනි, පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව. ආමේන්. ජේසු. පිතා පුත්‍රයා ස්පිරිතු සාන්ත නම් ත්‍රිත්ව දෙවියන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි මෙන් අනන්ත වේවා. ආමේන්. ජේසු. ඕ මාගේ ජේසුනි, අපගේ පාප වලට සමාව දුන මැනව. නිරයාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. මාරුද මඩු රැජිනියනි ප්‍රේම වැඩු මෑණියනි සැමට බෙදූ පෙම් නොමෙනි ඔබට කැප වෙමු නිතිනි. මෝක්ෂාභි රහස. ජේසුස් වහන්සේ උත්ථාන වීම. බිය නොවන්න, ඔබ කුරුසියේ ඇන ගැසූ ජේසුස් වහන්සේ සොයන බව දනිමි. උන්වහන්සේ මෙහි නැත. උන්වහන්සේ වදාළ ලෙසම උත්ථාන වූ සේක. අපි මේ පළවෙනි ජපමාල පන්තිය ශුදෝ සභාව වෙනුවෙන් ඔප්පු කරමු. ශුදෝත්තම පියතුමා ඇතුළු ඒ පූජක පැවිදි සියලු දෙනාට ඔවුන්ගේ දූතකාරිය හරියාකාරව කරගෙන මේ ජනතාව හසුරගෙන මේ ජීවිත ගමන යන්නට දේව දහමට ලැදි වෙලා ඔබ වහන්සේගේ ආශිර්වාදය මෑණියනි දානය කරන්නට කියලා අපි මේ ජපමාල පන්තිය ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොව ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන් රැස් අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපි අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපි අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපි අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපි අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනී ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපි අප උදෙසා. දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණ වන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණ වන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණ වන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණ වන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණ වන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වෙලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍රයා ස්පිරිතු සාන්තු නම් ත්‍රිත්ව දෙවියන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි වාගේම ආමෙන්. ජේසු. අවෝ මාගේ ජේසුනි අපගේ පාප වලට සමාව දුන මැනව. නිරාගින්නෙන් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාවට අවමන් ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. නෙළුන් පිපිලා පෙති විසිරීලා ජලය සුවඳ වෙන්නා. මමත් මලක් නම් පිපී සුවඳ දී ඔබ ළඟ පර වෙන්නා. ඔබ ළඟ පර වෙන්නා. කාන්ති කුමරියනි නාද මිහිරියෙනි සාන්ත සුසිරියෙනි දේව දියණියනි සීල සිතුමිනෙනි රූප සිරිනියෙනි බ්‍රහ්ම කිරුළෙහි දිසි දිසි බබළන රමණීය සිළුමිණෙනි. ස්වාමින් වහන්සේ ස්වර්ගාරෝහණ වීම. අපොස්තුලුවරුන් බලාගෙන සිටියදීම උන්වහන්සේ ඔසවා ගනු ලැබ වලාකුළකින් වැසී ඔවුනට නොපෙනී ගිය සේක. ඔබ කෙරෙන් ඔසවා ගනු ලැබූ මෙම ජේසුස් වහන්සේ ස්වර්ගයට නගිනු දුටු සේම ආපසු වඩිනු ඇත. අපි මේ දෙවන ජපමාල පන්තිය අප රට වෙනුවෙන් ඔප්පු කරමු. රටේ නායකත්වය දරන සියලු දෙනාට ප්‍රඥාවෙන් ඥානාලෝකයෙන් හරි තීරණ ගනිමින් රට සක්‍රිය කරන්නට තව තවත් ශක්තිය ධෛර්යය දානය කරන්නටත් ඒ රටේ ජනතාවටත් නිදහසේ ජීවත් වන්නට හරි මඟ යන්නට දේවම්මේ ඔබ වහන්සේගේ ආශිර්වාදය දානය කරන්න. ඒ වගේම අනිකුත් රටවල් මේ මොහොතේ යුද්ධයෙන් පෙළෙන රටවල් ඒ යුද්ධය නිමා කරමින් මේ ජනතාවට නිදහසේ ඉන්නට දේවම්මේ ඔබ වහන්සේගේ සුරක්ෂිත ආශිර්වාදය දානය කරන්නට කියලා අපි මේ ජපමාල පන්තිය ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවලට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව.. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණ වන්දියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ ඵලවන් ජේසුස් ආශිර්වාද ලද්දා වූමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව ආමෙන් ජේසු. පිතා පුත්‍රයා ස්පිරිතු සාන්තුනන් ත්‍රිත්වක දෙවියන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. අවෝ මාගේ ජේසුනි අපගේ පාප වලට සමාව දුන මැනව, නිරාගිනි නරක ගලවා ගත මැනව, සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙනවා ගත මැනව. ලෝකාග්‍ර කන්‍යේ පූජාදරණියේ ඍග්වේද දෝණියේ ඔබේ සිසිල් කැලුම් දෙවා. ලෝකේ නිසාම දාන ශ්‍රීයනා පාපේහි අන්ධකාර වේග බින්දනා මාතාය ලෝක පූජලාලනා වේනමෝ සදා ලොවේ දනංගෙනා. ලෝකාග්‍ර කන්නියේ පූජාග්‍රාණියේ ඍග්වේද දෝණියේ ඔබේ සිසිල් කැලුම් දෙවා. තුන්වෙනි අවයාස ශුද්ධාත්මයාණන් වැඩම කිරීම. එකල සැඩ සුළඟක් හමන්නාක් වැනි හඬක් හදිසියේ පැමිණියේය. ඔවුන් සියල්ලෝම ශුද්ධාත්මයාණන්ගෙන් පූර්ණ වී ආත්මයාණන් ඔවුන්ට දුන්නු කතා ශක්තිය ලෙස අන්‍ය භාෂාවලින් කතා කරන්න පටන් ගත්හ.. අපි මේ තුන්වන ජපමාල පන්තිය ඔප්පු කරමු. මේ අපේ නිවස. අපි මේ මොහොතේ අපේ නිවස දේවම්මට භාර කරනවා. නිවසේ අම්මව, තාත්තව, ඒ දරුවන්ව දේවම්මේ මේ මොහොතේ ඔබ වහන්සේට භාර කරනවා. ඒ හැම දෙයක්ම දේවම්මගේ කැමැත්ත අනුව අවශ්‍ය කරන ශුද්ධාත්ම බලය දානය කරන්නට කියලා හැම දෙයක්ම ඔබ වහන්සේගේ කැමැත්ත අනුව ඉදිරියට යමින් ආගම දහමට ලැදිව මේ සමාජයට මුහුණ දෙමින් ජීවත් වන්නට අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය දානය කරන්න අප හැම පවුලකටම දානය කරන්න අම්මේ කියලා මේ ජපමාල පන්තිය ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොව ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවන්ට හසු වීමට අපට නොදී යහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සෝමත් මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනී පිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරෙන් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනී දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදී යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍ර ශුද්ධාත්ම වහන්සේට ස්තෝත්‍ර වේවා. ආදි වූ මෙන් දැනුත් අනන්ත කාලයක් වේවා. ආමෙන්. ජේසු. ඕ මාගේ ජේසුනි, අපගේ පාප වලට සමාව දුන මැනව. නිරයාගිනින් අප ගලවා ගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට. ස්වර්ග රාජ්‍යයට ගෙනිවා ගත මැනව. රිදී වලා ගැබෙන් නැගෙන කුමරි කවුරුදෝ කඹරේ දිලිඳු වත සිදිලෙන මුහුණ කාගේදෝ කුමර මුවින් මා සනසනු මැජින කාගේදෝ කුමර මුවින් මා සනසනු මැජින කවුරුදෝ දේව දිනිඳියේ දෙව් කුමරිය සමිඳු දාසියේ සගය රැජිනයේ මල් කුමාරියේ කැඳ රැජිනියේ දේව මෑණියේ අපේ අම්මායේ. හතරවෙනි අභි රහස දෙව් මං ස්වර්ගාරෝහණය වීම. ජේසුස් වහන්සේ නැසී නැවත උත්ථාන වූ සේකැයි අපි අදහමු. එසේම උන්වහන්සේ කෙරෙහි විශ්වාස කරමින් පරලොව සැපත් වූ අය උන්වහන්සේ මගින් දෙවියන් වහන්සේ නැවත ගෙනෙන සේකැයිද අදහමු. මෙසේ අපි නිතරම ස්වාමීන් වහන්සේ සමග සිටින්නෙමු. අපි මේ හතරවන ජපමාල පන්තිය අපේ මේ පුංචි සංඝය භාර කරමු. සංඝයේ පියතුමාව අපි දේව අම්මට භාර කරමු. ශාරීරික මානසික සුවය ඒ පියාණන්ට පාදට ලැබෙන්නට කියලා. ඒ වගේම අපගේ මේ සංඝයේ දරුවන් දෙමව්පියන් භාර කරමු. ඔවුන්ගේ අවශ්‍යතාවය සපුරා දෙන්න කියලත්. ඒ වගේම රෝගී තත්ත්වයෙන් සිටින සියලු දෙනාව මේ මුළු විශ්වයම ඔබ වහන්සේට භාර කරනවා ආදර අම්මේ. රෝගී සුව වෙලා ඔබ වහන්සේගේ කරුණාවෙන් දේව තාත්තගේ රුධිරයෙන් ඔවුන් ස්පර්ශ කරලා මේ මුළු විශ්වයම ආරක්ෂා කර දෙන්න අම්මේ කියලා අපි මේ ජපමාල පන්තිය ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොව ඉටු වේවා. අපගේ එදිනෙදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවලට අසු වීමට අපට ඉඩ නොදී අයහපතින් අප මුදාගත මැනව. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන් ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන් ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන් ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන් ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන් ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි, ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි ඵලවන ජේසුස් ආශිර්වාද ලද්දාවුමය. සාන්ත මරියනි දේව මෑණියනි, පාපී අප උදෙසා. දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කරනු මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි ප්‍රිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසෙහි පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කරනු මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍ර වේවා. ආදි වූවාක් මෙන් දැනුත් නිතිපතත් අනන්ත කාලයක් වේවා. ආමෙන්. ජේසු. අවෝ මාගේ ජේසුනි අපගේ පාප වලට සමාව දුන මැනව. නිරයාගිනින් අප ගලවා ගනු මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ස්වර්ග රාජ්‍යයට ගෙනිවා ගනු මැනව. වේවා මා මාතාට වේ ස්ත්‍රෝත්‍රා සදා කාලේ මාගේ මාතාගේ දෙබා දේහි දේවාලේ මෙසියස් හට මව මෙන් සිටිනට බෝ ලිය ඇඳුමෙන් පම්මේ නිදි ඇඳුමෙන් දැසි ඇයගේ දැසි වනමෙන්. පස්වෙනි අබිරහස දේව මවුන් ස්වර්ග රාජ්‍යයේ ඔටුනු පැළඳවීම. අහසෙහි පුදුම දර්ශනයක් විය. එනම් සූර්යයා පැළඳගෙන පාද යට සඳ මඬලද ඉස මත තාරකා දොළොසකින් යුත් කිරුළක්ද ඇති ස්ත්‍රියකි. අපි මේ අන්තිම ජපමාල පන්තිය මළවුන් සඳහා දේව අම්මට කැප කරමු. අද දවස තුල නැසී ගිය සියලුම ආත්මවල් අපි මේ මොහොතේ දේව අම්මට භාර කරමු. ඒ වගේම අපගේ දෙමව්පියන්, අපගේ සහෝදර සහෝදරියන්, අපගේ නෑදෑ හිත මිතුරන්, අප වැඩ කරන ස්ථානය දන්න නොදන්නේ හැම ආත්මයක්ම දේව තාත්තගේ වතට වත දැකීමේ භාග්‍යය ලැබෙන්නටත්, ඒ වගේම මේ මොහොතේ කිසිම යාඥාවක් නැතිව මේ ආත්ම සුද්ධ ස්ථානයේ දුක් විඳින ඒ හැම ආත්මයක්ම දේව අම්මේ මේ අපේ යාඥාවල් හරහා ඔවුන් නිදහස් කර දෙන්නට කියලා, ඒ සියලුම ආත්මවලට දේව තාත්තගේ වතට වත දැකීමේ භාග්‍යය ලැබෙන්නට කියලා අපි මේ ජපමාල පන්තිය ඔප්පු කරමු. ස්වර්ගයේ වැඩ සිටින අපගේ පියාණනි, ඔබ වහන්සේගේ ශ්‍රී නාමයට ප්‍රශංසා වේවා. ඔබ වහන්සේගේ රාජ්‍යය පැමිණේවා. ඔබ වහන්සේගේ කැමැත්ත ස්වර්ගයේ මෙන් මෙලොවද ඉටු වේවා. අපගේ දිනදා භෝජනය අද අපට දානය කළ මැනව. අපට වරද කරන අයගේ වැරදි අප කමා කරන්නාක් මෙන් අපගේ වැරදිද කමා කළ මැනව. පාප අවස්ථාවලට හසු වීමට අප නොදී අයහපතින් අප උදා කළ මැනව. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපී අප උදෙසා. දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දා වුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපය අප උදෙසා දැනුත් අපේ මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමෙන්. ජේසු. පිතා පුත්‍රයන් ශාන්තුනන් ත්‍රිත්වයන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි වූ මෙන් දැනුත් මුදත් කාලයක් වේවා. ආමෙන්. ජේසු. ඔව් මාගේ ජේසුනි අපගේ පාප වලට සමාව දුන මැනව. නිරාගින්නෙන් අප ගලවාගත මැනව. සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාවට අවන ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වාගත මැනව. සකල සම්පන්න කරුණාබර සෝදේ මාතාවෙනි, ඔබ වහන්සේගේ ශ්‍රී පාද පද්මයට නමස්කාර කර මේ ජපමාල දානය ඔබ වහන්සේට හිමි කරන්නෙමු. එහිදී අප අප කාරණාවල සිද්ධ කර දීදී මෙලොව දුකින් කල්හි ඔබ ඔබගේ ශ්‍රී කුමාරයා දැක මොක්ෂ සම්පන්න වදාළ මැනව. ආමෙන්. මංගල්‍ය වූ රාජේශ්වරියනි, කල්පදයා මාතාවෙනි, අපේ ජීවිතේනි, අපේ අමුත්තේනි, අපේ ආදරණීය මංගල්‍ය වූ පරදේශ වාසී අපේ අම්මාගේ පුත්‍රට මඩ ගසන්න මේ කඳුළු යන අපි ඔබටම සුසුම්ලම්ම. එසේ මධ්‍යස්ථයනි මේ ඔබේ දයාබර අප දෙස යොමු කළ මැනව. තවද මේ පරදේශයේ පසු වී ශ්‍රී ආශිර්වාද ඔවුන්ගේ දර්ශනය අපට ලබා දුන මැනව. දයාවන්තයනි, පරිත්‍යාග මధుර ශාන්ත මෑණියනි, ක්‍රිස්තුස් මන්ගේ වාග්දාත අපේ හිතවතයන් වන ලෙස කන්නැසූ මාතාව නිසා යාඥා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ක්‍රිස්තුනි කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ස්වාමිනී කරුණා කළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා අසා වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. ක්‍රිස්තුනි අපේ ප්‍රාර්ථනා ගිවිස වදාළ මැනව. පර මණ්ඩලවල වැඩ සිටින පිතා වන දෙවියනි. අපට දයා කළ මැනව. ලෝකය නිදහස් කළ පුත්‍ර වන දෙවියනි. අපට දයා කළ මැනව. ප්‍රීත සාන්ත වන දෙවියනි. අපට දයා කළ මැනව. පරිශුද්ධ ත්‍රිත්ව වූ එක දෙවියනි. අපට දයා කළ මැනව. ශුද්ධ වූ මරියනි. අප නිසා යාඥා කළ මැනව. ශුද්ධ වූ දේව මෑණියනි. අප නිසා යාඥා කළ මැනව. කන්‍යාවති කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තුෝත්තමයාගේ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. දේව. ප්‍රසාද මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. අතිසුවිශුද්ධ වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. අවිවෘත වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. අඤ්ඤාවෘත අභින්න වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. අඤ්ඤා ශුද්ධ නොවුන වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. රමණීය වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ශාසනාදායක වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. යහපත් අනුශාසනාදායක වූ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. සිය මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. රක්ෂාධිකාරෝගේ මාතාවෙනි. අප නිසා යාඥා කළ මැනව. විශාරද බුද්ධ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. වන්දනීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. සංගණීය වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ශක්තිධාර වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. දයාබරිත වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. විශ්වාසපක්ෂ වූ කන්‍යාවෙනි. අප නිසා යාඥා කළ මැනව. පරම ඥාන ආසනෙනි. අප නිසා යාඥා කළ මැනව. ආනන්ද කාරණාවෙනි. අප නිසා යාඥා කළ මැනව. ඥාන පාත්‍රේනි. අප නිසා යාඥා කළ මැනව. ආචාර්ය යුක්ත වූ පාත්‍රේනි. අප නිසා යාඥා කළ මැනව. අනුග්‍රහ භක්ති පාත්‍රේනි. අප නිසා යාඥා කළ මැනව. දිව්‍ය අභිරහස් පද්මිනී. අප නිසා යාඥා කළ මැනව. රාවිත් රාජේන්ද්‍ර කීලෙනි. අප නිසා යාඥා කළ මැනව. උත්තමය ගෝපුරෙනි. අප නිසා යාඥා කළ මැනව. ස්වර්ණමය මන්දිරෙනි. අප නිසා යාඥා කළ මැනව. ප්‍රසාද ගැබේනි. අප නිසා යාඥා කළ මැනව. වර මණ්ඩලවල වාසලෙනි. අප නිසා යාඥා කළ මැනව. හෘදය තාරකාවෙනි. අප නිසා යාඥා කළ මැනව. රෝගීන්ගේ ආරෝග්‍යනි. අප නිසා යාඥා කළ මැනව. කාරින්ගේ අඩක්කලමෙනි. අප නිසා යාඥා කළ මැනව. නිෂ්පිත්තින්ගේ සැනසීමෙනි. අප නිසා යාඥා කළ මැනව. ක්‍රිස්තියානින්ගේ පිහිටෙනි. අප නිසා යාඥා කළ මැනව. සුරතාවින්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. ආදි පිතෘවරුන්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. දිවස් ප්‍රසාදින්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. අපොස්තලවරුන්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. වන්දනාවාදීන්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. කන්‍යාවන්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. සමස්ත ශුද්ධවන්තයන්ගේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. ජන්ම දෝෂ රහිතව පිරිසිදු වුණා වූ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. ආරෝපිත රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. සුද්ධ ජපමාල රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. සමාදානයේ රාජේශ්වරිනි. අප නිසා යාඥා කළ මැනව. ලෝක පාපල් හරිනෝ දේවාජපාලකෝ ජේසුනි. අපට ක්ෂමා කළ මැනව ස්වාමිනී. ලෝක පාපල් හරිනෝ දේවාජපාලකෝ ජේසුනි. අපේ ප්‍රාර්ථනා සාධාරණ මැනව ස්වාමිනී. ලෝක පාපල් හරිනෝ දේවාජපාලකෝ ජේසුනි. අපට දයා කළ මැනව ස්වාමිනී. ක්‍රිස්තු මංගේ වාග්දාවට හේතුවන්ත වන ලෙස. කන්‍යා ශුද්ධ දේව මාතාවිය අප නිසා යාඥා කළ මැනව. යාඥා කරම්ම සර්වධාරය අනාදි අනන්ත වූ දෙවියනි මෝක්ෂ සම්පන්න මාතා කන්‍යා මනතුමන්ගේ ගත ප්‍රාණය ඔබගේ ශ්‍රී කුමාරයාට ඔබ නිවාසස්ථානයක් වන ලෙස පිරිසිදු සාන්ත වීමේ හේතුත්ව කර දී වදාළා වේද. අප සතුරු ශීඝ්‍ර තුමන්ගේ දාබර ආඥා බලා අප යනා නපුර බිලින් හා අනවර්ථ මරණය ගැනීම සැලැස්සුව මැනව. මේ කීර්තිය ස්වාමී ජේසුස් ක්‍රිස්තුස් උදෙසාම ලැබේවා ආමේන්. මරියතුමන්ගේ නිර්මල හෘදයනි, පව්කාරයන්ගේ සරණයනි, ඔබ වහන්සේ විශේෂ ආකාරයෙන් අප මාතාවන් හාරා ගැනීම බව සිහි කළ මැනව. අප ජීවිත කාලයේදීද මරණ මොහොතේදීද මරණින් පසුද නැවත නැවතත් මුළු හදෙන් ඔබ වහන්සේට කැප වෙමු. අති ආදරවන්ත මෑණියනි, අපගේ පූජකවරයා හා පැවිදිවරයා ආශිර්වාද කළ මැනව. අපගේ පවුල් ආරක්ෂා කළ මැනව. අපගේ දරුවන් රැක බලාගත මැනව.. ජේසු තුමන්ගේ මාතාව මරියනී අපට දුක් විඳින තුරුම වගුව මෙනව. ආමේන්. දේව මාතාවන්ගේ නිර්මල හෘදයට කැප කිරීමේ ආඥාව. අහෝ නිර්මල මරියතුමන්ගේ හෘදයනි, ස්වර්ගයේද පෘථිවියේද රාජේශ්වරියනි, මනුෂ්‍යයන්ගේ දයාවන්ත මාතාවෙනි, ෆාතිමාවේදී දක්වන ලද ඔබගේ ජ්වලිත කැමැත්තත් පරිදි මාත් මාගේ පවුලත් මාගේ ගෘහයත් මාගේ නගරයත් මාගේ රටත් සහ සමස්ත මනුෂ්‍ය ජාතීන් ඔබ වහන්සේට කැප කරමි. මෑණියනි, ජේසුතුමන්ගේ හෘදය ඔබ තුළ රජකම් කොට ජයගත් පරිද්දෙන් ඔබ වහන්සේගේ දිව්‍ය හෘදය අප තුළ රජකම් කරනවා ජයග්‍රහණය කරන ආකාරය ගැන ඉගැන්වුව මැනව. සෙනෙහබරිත මාතාවෙනි, සැපතේදීද විපතේදීද දුකේදීද ප්‍රීතියේදීද සුවයේදීද රෝගයේදීද ජීවිතයේත් මරණයේදීත් අපි ඔබ වහන්සේට අපි ඔබ වහන්සේගේ අයිති වන පිණිස අප මත රජකම් කළ මැනව. අහෝ අනුකම්පා භරිත මරියතුමන්ගේ හෘදයනි, කන්‍යාවන්ගේ රැජිනියනි, අපගේ සිත් සතන් රැක බලා ෆාතිමාවේදී ඔබ වහන්සේ බොහෝ ලෙස කනගාටු වූ අශුද්ධ නැමැති ප්‍රභාවයන් ආරක්ෂා කළ මැනව. ඔබතුමිය මෙන් නිර්මල වීමටද අපි ආශා වෙමු. ජේසුතුමන්ටත් ඔබතුමියටත් විරුද්ධව කරන ලද බොහෝ අපරාධ නිසා වන්දි ගෙවීමට අපි දැන් කැමැත්තෙමු. දේව ප්‍රේමය තුළින් දේව සමාදානය අප රටටත් සමස්ත ලෝකයාටත් අයැද සිටීමට කැමැත්තෙමු. එහෙයින් මනුෂ්‍ය ගෞරවය නොතකා ක්‍රිස්තියානි ජීවිතය අභ්‍යාස කරමින් ඔබගේ ගුණ අනුශාසනා කිරීමට අපි දැන් පොරොන්දු වෙමු. සෑම මසකම පළවෙනි සෙනසුරාදා සුද්ධ සප්‍රසාද වහන්සේ ලබා ගැනීමටත් ඒ සමග අප පරිත්‍යාගශීලීන් වන්දි ගෙවීමට හා පසුතැවිලි ලීලාවෙන් ඔප්පු කිරීමටත් අධිෂ්ඨාන කරගනිමු. ආමෙන්. ජේසු. නිවසේ මරියතුමන් කැප කිරීමේ නිවසේ දරුවන් මරියතුමීට කැප කිරීමේ ආඥාව. ඔබ ආදර පුතුණුවන් ජේසු සමිඳුන් තම පණ මෙන් ආදරයෙන් රැක බලාගත් දයාබර මෑණියනි, අපගේ සියලුම දරුවන් ඔබ වහන්සේට භාර දෙන්නෙමු. තම මව්පියන්ටත් වැඩිහිටියන්ටත් කීකරුව ජීවත් වීමට විනයගරුක දරුවන් මෙන් සමාජයේ හැසිරීමටත් ඔවුන්ට පිහිට ලබා දුන මැනව. ඉගෙනීමේ කටයුතු හොඳින් කරගනිමින් තම රටට සභාවටත් ලැදිව ජීවත් වීමට සැබෑ කැඳවීමට මුහුණ දීමටත් ඔවුන්ට මඟ පෙන්වුව මැනව. සියලුම වැරදි මාර්ගවලින් පාප ක්‍රියාවලින් ඔවුන් ආරක්ෂා කර දෙව්පියාණන්ට ප්‍රසන්න වූ පිරිසුදු ජීවිත ගත කිරීමට ඔවුන්ට වරප්‍රසාද දානය කළ මැනව. මොනයම් හේතුවකින් හෝ ඔවුන් වැරදි මඟ යොමු වුවහොත් ඔවුන්ව යහ මඟ ගෙන නිසි මඟ යාමට මඟ පෙන්වා දුන මැනව. අප ආදර දරුවන් සමග සමගියෙන් සමාදානයෙන් ජීවත් වීමට අපට පිහිට ලබා දුන මැනව. මේ කී දේ අපගේ ස්වාමී වූ ජේසු ක්‍රිස්තුන් උදෙසාම අපට ලැබේවා. ආමේන්. යාඥාවල් තියෙනවා නම් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඉල්ලන්න පුළුවන් මේ මොහොතේදී. ඒ වගේම මං යාඥාවක් ඉල්ලනවා. හෙට මගේ පුතා විභාගයකට මුහුණ දෙනවා. ඒ විභාගය සාර්ථක කරගන්නට ඒ පළවෙනි සතියේ ජුනි වල ප්‍රඥාව ඥානාලෝකය දානය කරන්නට කියලා. ඒ විභාග වලට හරි තීරණ ගනිමින් ඒ ප්‍රශ්න වලට හරි උත්තර සපයන්නට ශුද්ධාත්මයාණනි දේව අම්මේ ඔබ වහන්සේගේ ආදරය තුළ රැකවරණය තුළ මඟ පෙන්වමින් ඒ විභාග වලට මුහුණ දෙන්නට අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය දානය කරන්නට කියලා දේව අම්මගෙන් මං ඉල්ලනවා.. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපිය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදී යාඥා කරමු ආමේන්. ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපිය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව ආමේන් ජේසු. නමෝ මරියනි පිය ප්‍රසාද පූර්ණවන්තියනි ස්වාමින් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතුරින් ආශිර්වාද ලද්දී ඔබ වහන්සේය. ඔබගේ ශ්‍රී කුසේ පළවන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. ශාන්ත මරියනි දේව මෑණියනි පාපිය අප උදෙසා දැනුත් අපේ මරණ වේලෙහිදීත් යාඥා කළ මැනව ආමේන් ජේසු. පිතා පුත්‍රයා එස්පිරිතු සාන්තු නම් ත්‍රිත්ව දෙවියන් වහන්සේටම ස්තෝත්‍ර වේවා. ආදි ආත්මේ දැනුත් අනන්ත කාලයක් වේවා ආමේන් ජේසු. අවෝ මාගේ ජේසුනි අපගේ පාපවලට සමාව දෙන මැනව, නිරාගිනියෙන් අප ගලවාගත මැනව, සියලු ආත්මයන්ද විශේෂ කොට ඔබගේ දයාව ආත්මයන්ද ස්වර්ග රාජ්‍යයට ගෙන්වා ගත මැනව. ශුද්ධාත්මෙනි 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 වස් වඩමින් ඔබේ වරම් මා ජීවිතේ පුරවන් ලොවේ ආලෝකයෙන් මා ජීවිතේ පුරවන් ලොවේ ආලෝකයෙන් පිරිපුන් ප්‍රේමය තුළ වැඩ වසනා ශුද්ධාත්මෙනි සත්වරමින් අප පොහොණි කරනු මැන ශුද්ධාත්මෙනි ඔබ අභිමත අප සැලසුම් කළ මැන ආලෝකය වී යනෙනා මග දිග ශුද්ධාත්මෙනි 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 වස් වඩමින් ඔබේ වරම් මා ජීවිතේ පුරවන් ඔබේ ආලෝකයෙන් මා ජීවිතේ පුරවන් ඔබේ ආලෝකයෙන්. මරිය රැජිනියේ මා දයාබර මවේ දුබල අපට සෑමදා සරණ වන මවේ මවක ලෙසින් දරු අපගේ අවැසිතා බලා එසැම අපට නිති ලැබ දෙන දයාබර මවේ එසැම අපට නිති ලැබ දෙන දයාබර මවේ මරිය රැජිනියේ මා දයාබර මවේ දුබල අපට සෑමදා සරණ වන මවේ. සාන්ත කුරුසේ අඩයාලමේ අපේ සතුරන්ගෙන් අප ගලවා දේවා අපගේ ජේසු ස්වාමිනී පිතාගේ පුත්‍රයාගේ ස්පිරිතු සාන්තුගේ නාමයෙන් ආමෙන්. ජේසු ජේසු පිහිටායි..